Silhouettes of you are like a taunt. Never really know just what you want. With you I don't ever feel calm. I can feel the sweat inside my palms. Play with me like cats and a string. You don't understand the pain it brings. You don't ever wanna give me wings. You don't ever wanna set me free. Hi, කොහොමද ඔයාලට? ඉතින් මම හිතනවා ඔයාලා ගොඩක් හොඳින් ඇති කියලා. ඔන්න ඉතින් අපිට එක දවසකට කලින් ඔයාලට පෝස්ට් එකක් ෂෙයා කරා ෆුඩ් චැලෙන්ජ් එකක් කරන්න රාමියෝන්ද පිට්සා චැලෙන්ජ් එකක්ද කරන්න ඕනි කියලා. ඉතින් ගොඩක් දෙනෙක් කෝට් කරලා තිබ්බේ රාමියෝන් චැලෙන්ජ් එකක් අරගෙන එන්න කියලා. ඉතින් වැඩත් එක්ක අපිට චුට්ටක් මේ වීඩියෝ එක අරගෙන ඉන්න පරක් වුණා. හැබැයි ඉතින් ඔන්න අද අපි රාමියෝන් චැලෙන්ජ් එකක් අරගෙන එන්න හිතුවා. එහෙනම් අපි බලමු කොහොමද අපේ රාමියෝන් චැලෙන්ජ් එක යන්නේ කියලා. ඔන්න ඉතින් අද අපි try කරන්නේ මෙන්න මේ රාමියෝන් එක. මේක අපි first time තමයි try කරන්නේ. මොකද මේක ගොඩක් සැරයි. මේක level 4 ඔයාලට තේරෙන්නේ නැති. මම මෙතන දෙනවා මේක level 4. කියන්නේ ගොඩක්ම සැරයි. මට නම් සැර කන්න බෑ. හැබැයි මෙයාට ටිකක් සැර කනවා. හැබැයි ඉතින් මෙයාට සැර ගන්න පුළුවන් වුණාට මෙයත් මෙහි දැන් අවුරුදු ගාණක් ඒ වුණාට මෙයත් මේ රාමියෝන් එක first time තමයි try කරන්න යන්නේ. ඉතින් අපි බලමු මේක මොකද කන්න පුළුවන් වේද කියලා. ඉතින් මම හිතුවා ඔයාලත් එක්ක හදන ගමන්ම කියන්නේ හදන එකේ ඉඳන්ම වීඩියෝ එක ස්ටාර්ට් කරන්න ඕනේ කියලා. එහෙනම් අපි හදමු. ඔන්න අපි රාමියෝන් එක හදන්න තමයි යන්නේ. අපි දෙන්නත් එක්කම එකතු වෙලා රාමියෝන් එක හදමු. එහෙනම් අපි වතුර එකක් තිබ්බා රත් වෙන්න. වතුර එකක් ගත්තනම රාමියෝන් එක රාමියෝන් එක කැඩුවහම නූඩල් එකට අමතරව මෙන්න මේ වගේ මේක තමයි බාන්නේ. මේක තමයි සෝස් එක. يعني මේක තමයි නූඩල් එක සැර වෙන්නේ. ඊට පස්සේ මේ වගේ තව එකක් තියෙනවා. ඒක මේ මික්ස් කරගෙන කන්න තියෙන එක. මේකෙන් තමයි වැඩේ යන්නේ. ඒක තමයි ස්පයිසි. බලන්න. දෙකම එකවර හදමු. අපි දෙකම එකවර හදනවා. වතුර එක රත් වෙලා තියෙන්නේ. අපි රාමියෝන් එක දාගන්නවා. ළඟට. අපි පොඩක් හදලා දාගන්නවා. වාජනේ ටිකක් නිසා. ඉතින් හරිනම් කරන්න නැතුව දැන් මම තමයි ඒක වැඩි කරනවා වෙනවා. දැන් වචන පොඩි නිසා මම ඒකේ දැන් අපි මේක තැම්බෙන්න තියනවා. මේක තැම්බුණාට පස්සේ තමයි අපි සෝස් එකයි මේක උඩින් නිකන් ගානිෂ් වගේ දාන්නේ. ඒකයි දාන්නේ. එක තැම්බිලා ඉවරයි. අපි දැන් සෝස් එක එකතු කරගමු. සෝස් එක බලන්න පාට දෙකම එකතු කරනවා. උකුලමු. දැන් නූඩල්ස් දාගන්නවා. සමානව දාන්න. මම ගොඩක් කන්නේ නැව ටික වැඩිපුර දාන්න.
පිඟාන තෝරගන්න රොස්ස එකක් දාන්න. සමානව දාලා තියෙන්නේ. දෙන්නටම සමානව දාන්න. ඔන්න අපි රාමියන් එක හදාගෙන ආවා. මේ තියෙන්නේ රාමියන් එක දෙන්නගේ. හැබැයි මගේ නම් ගොඩක් තියෙනවා. නෑ මගේ ගොඩයි. මෙතන අපි ජූස් එකක් ගත්තා. ඉතින් සරයිනේ. එහෙනම් අපි පටන් ගමු. මේකෙදි වෙන්නේ මොකද වෙන්නේ? මේකෙදි වෙන්නේ ඔක්කොම කන්න ඕනේ. කන්න බැයි නම් බෑ කියලා අයින් වෙන්න ඕනේ ගේම් එකේ. ඒක තමයි. පරදෙන එක්කනට. පෙරදෙන එක්කනාට දිනන එක්කනා කියන්නේ මොකක්ද ඒක අනිවාර්යෙන් කරන්න. හරිද? ඕකේ. හරි. මගේ මේ ෆස්ට් ටයිම් කන්නේ මාත් කාලේ අවුරුදු 8ක් වෙනවා. මාත් මේ කාලේ අපි නම් බලමු. කවුද කන්නේ? රයිතන දිනනවද? දන්නේ කොහොම වෙයිද දන්නේ. මොකද මාත් කාලේ නැහැ මේක. හරි එහෙනම් අපි කාලා බලමු. ටයිම් එකක් නැහැනේ කොහොමද? ටයිම් එකක් කොට හිමීට කන්න තියෙන්නේ. කන්න බැයි නම් කියලා අයින් වෙන්න පුළුවන්. තරගේ ඉවත් වෙනවා. තරගේ ඉති කොන්දේසි. කොන්දේසිය. හරි එහෙනම් අපි පටන් ගමු. හැබැයි අර මේ කණ්ඩ කණ්ඩ ආසසක් එන්නේ. හැබැයි කෑවට පස්සේ ටිකක් සැරයි. මම සැරයි. පළවෙනි කටින්ම සැරයි. ඇත්තටම සැරයිනේ. කොහොමද කොම්? සෝස් එකෙන් තමයි සැර වෙන්නේ අතරනේ. මේකේ මේ ලෙවල් 5ක් තියෙනවා. මේ හතරනේ. ඒක කොච්චර සැරද? මට පේන්නේ මට අයින් වෙන්න වගේ මුලින්ම. අම්මෝ. ඩාඩිය දාලා හොඳට ගෑස්ට්‍රයිටිස් තියෙන කෙනෙක් කවන්න ඉවරයි. මටත් තියෙනවා. ඒක හොස්පිටල් එකේ ඉඳ වෙන්නේ. හැබැයි දැන් මේක ලංකාවේ ගොඩක් තැන්වල තියෙනවා. ලංකාවේ රාමෙන් තියෙනවා නේද? ගොඩයි වගේ මට ගොඩ තොලේ ගන්න තු කන්න තොලේ සරව තොලේ ගෑවිලා සැර වැඩි මට. හැබැයි අපිට තිබ්බ එකේ ඉඳන් යන්න. එකපාර හතරට ආවට වඩා අම්මෝ මම කලන්තෙකුත් එනවා වගේ. කවුරුත් දන්නේ මෙච්චර සැරයි කියලා.
කරන් යනවාද? කලන්තගේ ඇත්තටම රජි බාර ගන්න. එහෙනම් වතුර ටික ගන්නකෝ. කොන්න බීම තියෙනවානේ. අම්මෝ ඔයා මොකක්ද ඒ කරේ? මොකුත් නෑ. මේ ගොඩ ඔයා මේකට දැම්මා. එහෙමම තියෙනවා මගේ. නෑ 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 කුඩු කියන්න බෑ. වැඩි තිබ්බටත් වඩා මේ මගේ මෙච්චර තිබ්බේ නෑ. බොරු ඔට්ටු නෑ. අන්න මට කන්න බෑ වගේ. මට බෑ වගේ කන්න. මම පරාජය බලගමු. සර ඔය කන්නවා ඉතින් පරාජය බලන්නේ. ඉතින් මුලින් බාරගත්තනවා. මට ඔය බාර ගන්න. මං කිව්වේ මුලින් පරාජය බාර ගන්න කෙනා පෙරදි. ඉතින් ඔය කන්නේ ඉතින් ටික. ඉතින් මං ගඩක් නැහැ නේ කාලා. කමන්නේ කන්න ඉතින් තරංග ඉවර කරන්න එපා. දැන් මම පුළුවන් තරම් කන්නේ. දැන් මම ඉවරයිනේ ගේම් එක. අම්මෝ. ඔයාට මොකක්ද කියන්න තියෙන්නේ දැන් මේ කණ්ඩ ඉපන් එන්නේ. මම නම් කියන්නේ සර ගොඩක්ම සර කාලා පුරුදු කෙනෙක්ට නම් කමක් නැහැ, ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙයි. අන්නට සාමාන්‍ය සර කෙනෙකුටත් මේක කන්න අමාරුයි. අමාරු වෙයි මේක ගොඩක් සරයි. හිතුවට වඩා ගොඩක් සරයි. මම චුට්ටයි සර කන්නේ. මෙයා ටිකක් කනවා සාමාන්‍ය සර. මට මෙයාට මට සරයි. දැන් කා ගන්න බෑ නේද? මට ගොඩක්ම සරයි. මට නිකන් කලන්තේ වගේ එකකුත් තියෙනවා මට නිකන්. වැඩි උක්කම කෑවනම් බඩේ දෙවිලකුත් දැන් මෙහෙම. ඒ සීතල. ඔළුවත් කනවා. දින 3යි සීතල. මට තෙති. හදින් පෙන්න. ඕ කාබනික. මේ තරම් සරයි කන්න බෑ. ගොඩක් ස්පයිසිස් කැමති නම් කැමති මේක try කරලා ඩවුන්ලෝඩ් කරන්න තියෙන්නේ. ඔව්. හැබැයි තොල්වල ගා ගන්න එපා. තොල්වල ගා ගත්තොත් සර වැඩි. එහෙනම් මොකක්ද කියන්නේ අන්තිම වතාවට අර කන්න එපා කියලා කියලා දෙන්න මේ රාමියොන් එක. අපි ගොඩක් කන්නේ අර රතු පාට පැකට්. සින්රාමිය. ඒක ෂේප්. හැබැයි ඒක මට එක චුට්ටක් සැර යනකොට ඒක කන්න පුළුවන්. මේක ඔන්න මම ඒක සෝස් එකෙන් තමයි සැර වෙන්නේ නේ. ඒකේ සෝස් එකක් නෑ අපි ඒක නේ කියන්නේ. සෝස් නෑ. රාමෙන් වගේ ඉතින් ගොඩක් තියෙන සැර නැති. මේවා තියෙනවා පැණි රස ඒවා තියෙනවා. ඒක සැර ඒවත් තියෙනවා. අය මොකද වගේ චැලෙන්ජ් එක. මම වල දෙයක් කන්න දෙනවා. එකක්
අනිවාර්යෙන් කන්න ඕන. ඒ කියන්නේ කෑල්ලක් හරි කන්න ඕන. ඕකේ. මං වඩන සුදු ලුණු. මං ගෙඩියක් අරන් එන්න බික්කක් අරන් එන්න කෑල්ලක් කාලා බෙන්න. සුදු ලුණු බික්කක් අරන් ආවා. ඒක බික්කක් නෙවෙයි ඒක නිකන් මොකද්ද කොස් සටක් වගේ සයිස්. මේක කන්න ඕනේ නෑ. චුට්ටක් කන්න. රසයි නේද? ඒක ඉතින් සැර නෑ අර සුදුරුණු සැරට මං කැමති නෑ. ඒකට මං කෑම වලට දාලා කන්න කැමති. මෙහෙම කන්න බෑ ගදයි. එහෙනම් අපි අද වෙනස්ම විදිහේ බ්ලොග් එකක් ඔයාලට ගෙනාවේ. ඒ කියන්නේ අපි මෙහෙම කතා කරලා කරන ෆස්ට් බ්ලොග් එක අපි දෙන්නා මේක තේරෙලා. ඉතින් මේ 2024 අපේ අලුත් බ්ලොග් එක අලුත්ම ෆස්ට් බ්ලොග් එක. ඉතින් මේ අවුරුද්දේ අපි එහෙම එකම විදිහේ වීඩියෝස් කරන්නේ නැහැ. අපිට හිතන හැම දෙයක්ම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න බලාපොරොත්තුෙන් ඉන්න මේ අවුරුද්දේ ගිය අවුරුද්දේ වගේම. හැබැයි මං ගොඩක් ඉන්නේ තීරේ පිටුපස. මෙයා තමයි තීරේ ඉස්සරහ. ඉතින් හැබැයි ඉතින් අද ආවා. ඉතින් ඔයාලා කැමති තව එහෙම මොනවා හරි චැලෙන්ජස් ඒ වගේ දේවල් තියෙනවා නම් කමෙන්ට් කරන්න. අපි ඒවත් අපිට වෙලාවක් හම්බෙච්ච ගමන් ඔයාලට අරගෙන එන්නම්. එහෙනම් අපි හිතනවා අද vlog එක ඔයාලත් enjoy කරන්න ඇති කියලා. එහෙනම් තවත් මේ වගේ අද vlog එකක් නෙවෙයි ඇත්තටම නෑ. challenge එකක් sorry. vlog එකක් නෙවෙයි. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් ඔයාලට අපි දිගටම අරගෙන එන්නම්. අපිත් එක දිගටම එකතු වෙලා